It's the boy guy. One of fucking niggas. මං අලියෙක් නෙමෙ බං, මං වනේ රජා. මගේ නම ඇහුනම හඬ නවතිනවා සජා. පාද වැටෙන සද්දෙ බිම කම්ප වෙලා බලන්න ආවොත් පස්සේ ආපහු යන්න වෙලා. හුස්මත් බරයි වටෙත් කැළඹෙනවා මගේ ගලා යාම ඇහුනම ලෝකෙ නවතිනවා. ඇස් දෙක රතු ඉස්සෙල්ලම අලුත් නෑ, මං එනකොට මෙතන ආරක්ෂාවක් නෑ. පදයක් පදයට ගහනවා ගිනි වගේ, වචන වැටෙනකොට කම්පනය වගේ. මාව පරීක්ෂා කරන්න හිතන්න එපා, මගේ නම ඇහුනම කතාත් නවතිනවා. අඩියක් ඉස්සරහට බිම කැඩෙනවා, මගේ සෙවණැල්ලත් බය ගෙනෙනවා. අලියෙක් කියලා හිතන්න එපා, මන්ද දුවනකොට නවත්වන්න හැකියාවක් නැහැ. Hey, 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 hey. වගේ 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 පණ. Hey, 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 hey. දෙවෙනි කොටස කැලෑවම අඳුරුයි මං පියවර දාද්දි හෘද ස්පන්දන වැඩි වෙයි උඹලා බය වෙද්දි. මගේ රිද්මයි ගරුඩ ගැස්මක් වගේ වැටෙනවා, බලන් ඉන්න වෙලාවක් නෑ දේවල් සිදු වෙනවා. මං රජා මගේ බලය ලෙවල් එළිය වෙලා, ගාරව නැත්නම් බිමටම වැටෙන්න වෙලා. ඇඟේ තියෙන ශක්තිය ස්වභාවික විනාශයක් අල්ලගත්තොත් අවසාන ඉක්මනින් ලියවෙයි තාක්. මට එරෙහිව කතා කරන උන් හඬ නැති වෙයි, මගේ නම කියද්දි මුළු පැත්තම නිහඬ වෙයි. හඬක් නෙමෙයි මේක ගරුඩ හඬක් වගේ, මගේ ගීතය ඇහුනම බය පැතිරෙනවා ළඟම වගේ. අවසන් කොටස අත් ඇස් වලට ඇස් තියා බලන්න හැංගෙන එපා, මං සතුන්ගේ සතුන පලන කියලා දෙයක් නෑ. පැනලා යන්න පුළුවන් එකම මඟ දුවන එක මගේ සීමාවට ඇතුළු වුණොත් ඉවරයි ඒ කතාව. අලියගේ නම කියද්දි හුස්ම හිර වෙනවා, ලේ ගැලීමක් නවතලා වගේ හැංගෙනවා. මේක ගීතයක් නෙමේ අනතුරු.